අපේ හෙළබිමට අත තියන්න එන ඕනෑම කෙනෙක්ව අපි විනාශ කරනවා. ලංකා ඉතිහාසයේ රන් අකුරින් ලියවුණු රාවණා රජුගේ මව් පාර්ශවය පැවතෙන්නේ මේ හෙළබිමේ මුල්ම පදිංචිකරුවන් වූ මහා බලගතු යක්ෂ ගෝත්‍රිකයන්ගෙනි. සුකේශ නම් මහා නායකයාට අතිශය ශක්තිමත් පුතුන් තිදෙනෙක් සිටියා. ඒ තමයි මාල්‍යවාන්, සුමාලි සහ මාලි. මේ සහෝදරයන් තිදෙනා තීරණය කළා ලෝකයේ කිසිම සතුරෙකුට කඩා වදින්න බැරි මහා බලකොටුවක් නිර්මාණය කරන්න. පුලස්ති ඍෂිවරයාගේ අනුදැනුම මත ඔවුන් තෝරාගත්තේ අහසට විහිදුණු මහා කළුගල් පර්වතයක්. එය ත්‍රිකූට පර්වතය, ගිරි මාලිගය, හෙවත් අද අප දකින සීගිරියයි. වසර කිහිපයකින් ලංකාපුරේ කියන්නේ මුළු ලෝකයේම තිබුණු සුන්දරතම සහ ශක්තිමත්ම රාජධානිය බවට පත් වුණා. මාල්‍යවාන්, සුමාලි සහ මාලි යන සහෝදරයන් තිදෙනා ලංකාපුරේ සිට අතිශය සාධාරණ සහ ශක්තිමත් පාලනයක් ගෙන ගියා. ඔවුන්ගේ යුද ශක්තිය කොතරම්ද කියනවා නම් ඉන්දියාවේ හිටපු දේව ගෝත්‍රිකයන් පවා මේ යක්ෂ බලයට දැඩිසේ බිය වුණා. තමන්ගේ බලය ගිලිහී යයි කියා බිය වූ දේව ගෝත්‍රිකයන් මහා බලගතු විෂ්ණු දෙවියන් වෙත ගොස් ලංකාපුරය විනාශ කර දෙන්නයි කන්නලව් කළා. මහා විෂ්ණු, ඒ යක්ෂ සහෝදරයන් තිදෙනා මුළු ලෝකයම අල්ලා ගන්නවා. අපව බේරා ගන්න. ඒ අනුව විෂ්ණු දෙවියන්ගේ නායකත්වයෙන් යුත් මහා දේව හමුදාවක් ලංකාපුරය ආක්‍රමණය කිරීමට අහසින් පැමිණියා. ආක්‍රමණය ගැන දැනගත් සහෝදරයන් තිදෙනා කිසිසේත් බිය වුණේ නෑ. අපේ හෙළබිමට අත තියන්න එන ඕනෑම කෙනෙක්ව අපි විනාශ කරනවා. දේව ගෝත්‍රිකයන් සහ යක්ෂ ගෝත්‍රිකයන් අතර ලංකාපුර අහසේ මහා බිහිසුණු යුද්ධයක් ආරම්භ වුණා. මාලි රජු පෙරමුණට ඇවිත් දේව හමුදාව සමූල ඝාටනය කරන්න පටන් ගත්තා. ඔහුගේ ශක්තිය ඉස්සරහා දෙවිවරු පරාජය වෙමින් පසුබැස්සා. මේ විනාශය දැකපු විෂ්ණු දෙවියන් තමන්ගේ බලගතුම ආයුධය වුණු සුදර්ශන චක්‍රය මාලි රජු දෙසට මුදා හැරියා. මාරාන්තික සුදර්ශන චක්‍රය මාලි රජුගේ ගෙල සිඳි දැමුවා. තමන්ගේ මව්බිම වෙනුවෙන් සටන් කළ ඒ මහා රණශූරයා යුද පිටියේ ඇද වැටුණා. තමන්ගේ සහෝදරයාගේ මරණයෙන් සුමාලි සහ මාල්‍යවාන් දැඩි කම්පනයකට පත් වුණා. මාල්‍යවාන්, අපි දැන් පසුබසිය යුතුයි. අනාගතයේදී අපි නැවත එනවා. රාක්ෂ ගෝත්‍රයේ අනාගතය වෙනුවෙන් සුමාලි සහ මාල්‍යවාන් බුද්ධිමත්ව තීරණය කළා ලංකාපුරය අතහැර උමන් මාලිගාවට පසුබැසින්න. ඔවුන්ගේ පසුබැසීමෙන් පසුව අතිශය සුන්දර ලංකාපුරය සහ ත්‍රිකූට පර්වතය පාලකයෙක් නොමැතිව හිස් වුණා. මේ හිස් වුණු රාජධානියේ පාලනය දෙවිවරුන් විසින් කුවේරට පාලනය ලබා දුන්නා. ලෝකයම හොල්ලන රාවණා රජුගේ උපත සිදු වුණේ කෙසේද? බලාපොරොත්තු වන්න.